ඒ භූත නිරේ ස්වභාවයේ පින්වත් දරුවනේ, ඒ භූත නිරේ උපදින්නේ ශරීරයේ හැමට සැප දෙන්න උත්සාහ කරපු අය තමයි උපදින්නේ. ඇඟට සැපක් දෙන්න, ඇඟ සතුටු කරගන්න පව් කරන අය භූත නිරේ උපදිනවා. ඒක උස්සද නිරයක්. ඒ කියන්නේ අර 136ක් අපායවල් වලින් එකක් ඒක. මම මේ කියන එක ඔයාලා පිළිගනීද නැද්ද දන්නේ නෑ. නමුත් ඒක සිද්ධ වෙනවා. අපි කියමු එහෙම උපදින එකක් තමයි. එකක් තමයි ඔන්න කය සතුටු කරගන්න, ඇඟ සතුටු කරගන්න පව් කරනවා. අපි උදාහරණයක් කරමු කියමු, නරක හැසිරීම සිද්ධ කරනවා. ඊළඟට වැරදි කාම සේවනය සිද්ධ කරනවා. එතකොට ඇඟ සතුටු කරන්න නේ පාපය කළේ, උපදිනවා අසූචි වලකම. ඒ අසූචි වලේ ඉන්නවා තියුණු තුඩ තියෙන ඉදිකටු වගේ තුඩ තියෙන පණුවෝ. උඹ සතුටු කළේ යම් හමක්ද යම් ඇඟක්ද ඒකෙන්ම විඳවපන් කියලා විදිනවා. ඇට ඇට මිදුළු දක්වා ඇඟ ඇතුළටම විදිනවා. පින්වත් දරුවනේ, මං මේ දැන් බණ කියන වෙලාවේ ඔයාලා ඔහොම අහගෙන ඉන්න වෙලාවේ දැන් ඒ නිරේ විඳිනවා. මේ වෙලාවේ ඉන්නවා. අවුරුදු කෝටියටම එක තප්පරයක්වත් දුක නැති වෙලාවක් නෑ. අපිට ඔළුවේ කැක්කුමක් එක්ක ඔපරේෂන් එකක් කරලා වේදනාවක් ආවත් නින්ද ගිය ගමන් හරි ඒ වේදනාව නෑ. එක්කෝ සිහිය නැති වෙන්න බෙහෙතක් දුන්න ගමන් හරි වේදනාව නෑ. නිරි සතාට එහෙම නෑ. දුර්ලභ අවස්ථාවක් තියෙන්නේ. හැම තැනම මේවා කියන්නෙත් නෑ. කිව්ව කෙනාටත් වාද විවාද තර්ක විතර්ක කර කර ඒ කියපු අය කොහෙන්ද ඔයා කියන්නේ, එයා ඇස් වලින් දැක්කද කියලා තර්ක විතර්ක කරනවා. අපි ඉස්කෝලේ අපි විභාග ලියනකොට විද්‍යාත්මක දේවල් අපි කියමු උදාහරණයක්, පරිප්පු වල ප්‍රෝටීන් තියෙනවා. ඊළඟ නිමිති වල යකඩ තියෙනවා කියනකොට යසට ලියනවා ඒවා. එයා යක ඔය විද්‍යාඥයා ඇහෙන් ඔයා දැක්කද ඔයා කියලා තර්ක කරන්න යන්නේ නෑ. සුද්දෙක් කිව්ව ගමන් ඉහේ තියාගෙන පිළිගන්නවා. ජීවිතේ යථාර්ථය, පින්පව්, සංසාර ගමන බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඇසුරින් සංඝයා වහන්සේ නමක් කියපු ගමන් තර්ක කරනවා. ඕවා වෙන්න පුළුවන්ද? ඔය හාමුදුරු මොනවද ඔය කියන්නේ කියලා. මොකද කරන්නේ ඉතින්?